කොහොමද ඉතින් ඔයාලට? ඔයාලා හරි කැමතියි නේද පඳුරු වර්ග වලට? ඉතින් පඳුරු වර්ග වලින් ඇන්තනීසියා කියන්නේ ගොඩාක් පඳුරට හැදෙනවා වගේම හරිම වටිනවා පඳුරට හැදුනම. වගේම මව් ශාකයත් ගොඩක් වටිනවා. 1400ට වගේ යනවා මව් ශාකයක්. සාමාන්‍යයෙන් අපි දෙන මිල. ඊට වඩා වැඩි මිලටත් යනවා. රුපියල් 2000ට වගෙත් යන වෙලාවල් තියෙනවා ඇන්තනීසියා බ්‍රවුන්. ඉතින් ඔයාලට මව් ශාකයක් ගන්න මිලට වඩා අඩුවෙන් පඳුරක්ම අපෙන් ගන්න පුළුවන් ඔන්න මේ පැකේජ් එකෙන් ගත්තොතින්. මෙතන ඔක්කොම පඳුරු සෙට් එකක් තියෙන්නේ. ඉතින් පඳුරු තියෙනවා මෙතන ඔක්කොම හයක්. ඉතින් මේ පඳුරු හයම ඔයාට ගන්න පුළුවන් අපෙන් කුරියර් කරලා ඔයාගේ ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ලස්සන පඳුරු හයක් මෙයාලව හරිම වටිනවා. ඉතින් පඳුරු හයෙන් හතරකම මල් තියෙනවා. ඉතින් ඒ හතරෙම ඔයාට බලා ගන්න පුළුවන්. මෙන්න මෙයා එහෙමත් මේ තියෙන මලක් පරණ වෙලා ඒ මල නම්. අනිත් තුනේම බ්‍රවුන් කලර් එකේම මල් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔන්න ඇන්තනීසියා බ්‍රවුන් එකෙන් ඔය විදිහට ඔයා හොය හොය හිටියනම් ඉතින් ඔයාට ගන්න පුළුවන් ඔක්කොම පඳුරු හයක් තියෙනවා. මෙන්න මේ විදිහට හැම එකකම පැල තියෙනවා. ඒ වගේම ඉතින් මලුත් තියෙන හතරක් තියෙනවා. මල් නැති දෙකකුත් තියෙනවා. ඒ නිසා ඔයාට පැල බෝ කර ගන්නවා නම් ගොඩාක් වටිනවා. මොකද සමහරු ළඟ ඇන්තනීසියා බ්‍රවුන් එකේ පැල තියෙනවා. නමුත් මල් එක්ක එක ගහක්වත් නැහැ කියලා ගොඩාක් අය කියනවා. ඉතින් එහෙමනම් ඔයාට පුළුවන් මෙන්න මේ විදිහට මල් එක්ක ගස් අරගෙන මෙයාගෙන් ඔයා ළඟ තියෙන පැල ටික සේල් කරගන්න. එහෙම නැත්නම් ඔයා ගාව එකම එක පැලයක්වත් ඇන්තනීසියා බ්‍රවුන් එකෙන් නැතිනම් ඔයාට ඇන්තනීසියා බ්‍රවුන් යායක් හදාගන්න පුළුවන්. මං මේ කියන විදිහට පැල සෙට් එක අරගෙන බෝ කරගත්තොත්. මොකද එක වර්ගයකින් පැල 10ක්වත් ඔයාගේ ගාව තියෙනවා නම් ඉතින් ඔයාට වටිනවා. මොකද බෝ කරගන්න පුළුවන්. ඉතින් මව් ශාකයක් ගන්න මිලටත් වඩා අඩුවෙන් පැල පඳුරක්ම ගන්න ලැබෙනවා කියන්නේ ඔයාට ඔයාගේ ඇන්තූරියම් වගාවේ පැල බෝ කරගන්න ගොඩාක් වාසි. ඉතින් ඔයාට ඕන නම් කරන්න තියෙන්නේ මේකේ පැකේජ් නම්බර් එක කියලා අපිට WhatsApp message එකක් දාන්න. මේ සෙට් එකේ පැකේජ් නම්බර් එක වෙන්නේ 47. පැකේජ් අංකය 47 කියලා ඔයා අපිට 077 346 72 93 කියන WhatsApp number එකට මැසේජ් එකක් දාන්න ඕනේ. ඉතින් පැකේජ් අංකයක් අපි දාලා තියෙන්නේ වැඩිපුරම ඔයාලටත් අපිටත් පහසු වෙන විදිහට. ඉතින් පැකේජ් අංකය කියන්නත් එහෙමත් අපහසුයි වගේ නම් ඔයාලට පුළුවන් මේ වීඩියෝ එකේ ස්ක්‍රීන්ෂොට් එකක් අරන් අපිට WhatsApp message එකක් දාන්න. ඉතින් කොහොම වුණත් ඔයාට මේ සෙට් එක ගන්න පුළුවන්. ඉතින් ඉක්මනින් මැසේජ් එකක් දාන්න. පඳුරු වගේ දේවල් දැම්මම ඉතින් පාරක් හිත හිත ඉන්න එපා. මොකද ඉක්මනින්ම ගන්න අවශ්‍යතාවය තියෙන කෙනා ඕඩර් කරන නිසා..